ඒ වගේම මේ ලාබාල ක්‍රීඩකයාත් අද දිනේ තරුව බවට පත් වෙනවා මේ අංක 56 නිලායත හිමිකම් කියන ක්‍රීඩකයා. පැන්තනිගොඩ මහජන ක්‍රීඩා භූමිය වර්ණවත් කරනවා වික්ටරි දංගොල්ල කණ්ඩායමට එරෙහිව. නායකවරු දෙපළ වාර්තා කරන්න ඊළඟ තරගයේ කාසිය වාසුරගා බලන්න. කාකා පන්දුවක් වේගය අඩාල කළ පන්දුව වේගවත් ලකුණකටයි පැති මාරුව. තරගය අප රැඳී සිටින්නේ අවසන් පන්දු වාරය තුළ. ලකුණක් මාදරේ පන්දු යවන්නේ වර ඉල්ලීමක් සිදු කරනවා ප්‍රධාන විනිශ්චයකාරතුමන්ගෙන් රුචිර නලින් මහතා සංඥාව ලබා දෙනවා. ඔහු දැවී ගිය ක්‍රීඩකයෙකු ලෙස ඒ හතර වාරයේ ඒ හතරවන කඩුල්ලක් ගොඩ වැටෙන්නේ. අංක 56 ලාබාල පන්දු යවන්න. Right up over the wicket හරින් නොපතිත ලෝ ෆුල් ටොස් පන්දුව පිත පරාජය කරමින් කඩුල්ලේ දැවටෙන විට බිඳ වැටෙනවා. ඒ දකුණක් මාධවගේ පන්දු යවන්න. ආරක්ෂාකාරී පියවරක් නෑ. ඉඩ ප්‍රස්තාව ලකුණු පුරව වෙනසක් සිදු කරන්නට මේ ලාබාල ක්‍රීඩකයා වික්ටරි දංගොල්ල ක්‍රීඩා සමාජයේ තිබුණු ජයග්‍රහණයක් කෙමෙන් කෙමෙන් උදුරා ගන්න අයුරක්..